ඔව්, අපි අද හඳුන්වලා දෙන්න උත්සාහ කරන්නේ TXM 250 කියන බයික් එක. එවන් සිග්නේචර් ආයතනයෙන් ගේන අලුත්ම බයික් එක කියලා කියන්න පුළුවන්. 250cc category එකේ සුපර් මෝටෝ කියන කන්සෙප්ට් එකෙන් එන බයික් එකක්. ඉතින් මේ බයික් එකේ විශේෂ ගුණාංග කිහිපයක් තියෙනවා. ඒත් එක්කම තමයි අපි ගෙවන මුදලට දැන් ලංකාවේ තියෙන බයික් එකක් ගැන කතා කරොත් එහෙම මේ ටයිප් එකට බයික් එක ගන්න විතර ලක්ෂ 50කට ආසන්න මුදලක් ගෙවන්න වෙනවා ඔයගොල්ලන්ට. මේ පෙනුම මේ ගුණාත්මක භාවය තියෙන බයික් එකකට. නමුත් මේ බයික් එක අපි අලෙවි කරන්නේ ලක්ෂ 21කට වසර 4ක වගකීමක් ඇතුව. ඉතින් මේ බයික් එකේ තියෙන ෆීචර්ස් ගැන මම කතා කරනවා නම් අප්සයිඩ් ඩවුන් සස්පෙන්ෂන් සෙටප් එකක් ඇවිල්ලා තියෙනවා. ෆුලි ඇඩ්ජස්ටබල් සස්පෙන්ෂන් සෙටප් එකක්. විශේෂයෙන් කියන්න ඕනේ අපිට කම්පිටිෂන් පැත්ත ෆෝකස් කරලා පදින කට්ටිය දන්නවා ලේසියෙන් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් සස්පෙන්ෂන් සෙටප් එකක්. ඒත් එක්කම ටොප් ට්‍රිපල් කොලම්ස් ඔක්කොම ඇනොඩයිස් ඇලුමිනියම් ආෆ්ටර් මාකට් ප්‍රොඩක්ට්ස්. ඒත් එක්කම ප්‍රෝ ටේපර් ටයිප් එකේ හැන්ඩල් එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒත් එක්කම විශේෂ ස්විචස් කම්පිටිෂන් පැත්ත ෆෝකස් වෙලා එන ස්විචස්, ඒත් එක්කම ෆුලි ඩිජිටල් මීටර් එකක්. මේ හැම ෆීචර් එකක්ම තියෙනවා. ඉතින් විශේෂයෙන්ම මේ බයික් එකේ ටැංක් එක ගැන කතා කරනවා නම් ලස්සන පෙනුමක් අරන් දීලා තියෙන්නේ ඇත්තටම මේ ටැංක් එක හරහා. මේ ටැංක් එකෙන් අපිට තියෙන පෙට්‍රල් කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියන එක ලේසියෙන් එළියෙන් බලා ගන්න පුළුවන්. ඔල්මෝස්ට් සී ත්‍රූ ටැංක් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් දැන් මේ බයික් එකේ ඉස්සරහ සස්පෙන්ෂන් එක කිව්වා වගේම පිටිපස්ස සස්පෙන්ෂන් එක තියෙනවා නම් පිටිපස්ස මොනෝ ෂොක් එකක් හරහා තමයි පාවිච්චි වෙන්නේ. ඉතින් ගොඩක් ඇග්‍රෙසිව් බයික් එකක් කියලා මේක හඳුනා ගන්න පුළුවන්. අපිට සාමාන්‍ය මේ ට්‍රේල් බයික් ගැන කතා කරන අය දන්නවා මේ පවර් බම්ප් කියන එක මොකක්ද කියන එක. මේ කන්සෙප්ට් එකත් මේ බයික් එකේදී ලබා දීලා තියෙනවා. ඔයගොල්ලෝ කැමති කෙනෙක් ඉන්නවා නම් කම්පිටිෂන් පැත්ත ෆෝකස් කරලා වේගෙන් යන්න, ඒ වගේ ටිකක් ඇග්‍රෙසිව් පදින්න කැමති කෙනෙක් ඉන්නවා නම් ගන්න පුළුවන් හොඳම බයික් එක හැටියට අපි මේක හඳුන්වලා දෙනවා. එවන් සිග්නේචර් ආයතනයෙන් මේ බයික් එක අපිට දැන් වෙනකොට ඇනුම් ලබා ගන්නවා මේ බයික් එක සඳහා. ඉතින් ගොඩක් දෙනෙක්ට මේ බයික්ස් අපි පෙන්නකොට හැමදාම අපි රිවිව්ස් වල කියනවා මේකේ සවුන්ඩ් ටෙස්ට් එකක් කරලා බලන්න ඕනේ කියලා. ඒක මමත් කැමතියි මේ බයික් එකේ සවුන්ඩ් ටෙස්ට් එක කරලා පෙන්නන්න. මොකද ගොඩක් ලස්සන සද්දයක් තියෙන්නේ බලමු. ඒත් එක්කම තමයි full LED headlights, tail light ඒ හැම එකක්ම තියෙනවා. ලස්සන පෙනුමක් තියෙනවා බයික් එකේ. ඔය ඔක්කොමත් එක්කම අපි ගෙවන මුදලට ඉතාම වටින ප්‍රොඩක්ට් එකක් හැටියට මම මේ බයික් එක හඳුන්වලා දෙන්න පුළුවන්. මේ බයික් එක ඔයගොල්ලන් කරගන්න චූටි දෙයක් කරන්න තියෙන්නේ අපේ එවන් සිග්නේචර් ආයතනයේ මේන් බ්‍රාන්ච් එක තියෙන අපේ තොහොට්ටේ. එහෙම නැත්නම් අපේ දැන් අවුට්ලට් දැන් වෙනකොට මං හිතන්නේ හත අටකට ආසන්න ප්‍රමාණයක් ඕපන් වෙලා තියෙනවා ලංකාව වටේ. අපේ ලංකාව වටේම අවුට්ලට් 100කට ආසන්න ප්‍රමාණයක් ඕපන් වෙන්න නියමිතව තියෙනවා. ඒත් එක්කම අපේ අලෙවි නියෝජිතයන් සහ සේවා ස්ථාන ඕල්සෝ 100කට ආසන්න ප්‍රමාණයක් එන්න තියෙනවා. ඉතින් මේවා හරහා ඔයගොල්ලන්ගේ සර්විස් රිපෙයාර්ස් හැම දෙයක්ම කරගන්න පුළුවන් සහ අපි වසර 4කින් මේ බයික් එකට වගකීමකුත් අපේ ආයතනය විසින් ලබා දෙනවා..